ඔයාලගේ පවුල් වල ඉන්නවා නම් නෑදෑයෝ හරි ඉන්නවා නම් ඩ්‍රග්ස් වලට ඇඩික්ට් වෙච්ච කට්ටිය මතක තියාගන්න ඕනේ පළවෙනි දේ තමයි මත්ද්‍රව්‍ය වලින් මිදෙන්න තියෙන ප්‍රධානතම වමනාව තියෙන්නේ ඔවුන්ටමයි. ඒ කියන්නේ අපි හිතනවා නම් අපි මත්ද්‍රව්‍ය ගන්න එක නම් බේර ගන්න ඕනේ කියලා. මත්ද්‍රව්‍ය ගන්න එකෙන් බේරෙන්න වැඩිපුරම ගේමක් ගහන්නේ මත්ද්‍රව්‍ය ගන්න කට්ටිය. එයාලා බලනවා අද කොහොම හරි නොබී ඉන්න ඕනි කියලා මොකද ප්‍රශ්න එන්න වැඩි වෙනවා. නමුත් එයාලට ඒ අවශ්‍ය වෙලාව වෙනකොට ඉන්න බෑ. එතකොට එයාලා යනවා මත්ද්‍රව්‍ය හොයාගෙන. එහෙනම් එයාලා දන්නේම නැතුව කරදර ගොඩක් එයාලටත් සමාජයටත් සිද්ධ වෙනවා. හරියටම ස්ටඩි කරොත් මේ මත්ද්‍රව්‍ය ගන්න කට්ටිය ඇත්තටම ගොඩක් අහිංසක කට්ටිය. එයාලගේ හાર્ට් එක සමහරලාට අපිට වඩා ගොඩක් හොඳයි. ගොඩක් තැන්වලදී. එතකොට මෙයාලව බේරගන්නේ කොහොමද? පළවෙනි දේ තමයි අපිට පුළුවන් මෙයාලව ගෙදරදී බේරගන්න වැඩසටහනක් කරන දවස් 4කින් විතර මෙයාලගේ සික් එක කැඩෙනවා. එයාලට ඒක ගන්න දෙන්නේ නැතුව තියාගත්තොත්. ඒකට අපි එයාත් එක්ක ආදරෙන් එයාව බලාගෙන නිතරම එයාට පේන්න ඉඳලා එයාත් එක්ක ෂෙයා කරගෙන අවශ්‍ය තැන්වලදී ආව නිතර නාවලා වතුරෙන් නාවලා කණ්ඩ දීලා සමහර තැන්වලදී අපිට ආව අත් දෙක බැඳලා කකුල් දෙක බැඳලා වුණත් තියාගන්න වෙන දවසක් වගේ තියෙන්න පුළුවන් වෙයි. හැබැයි මේක පොඩි සංකීර්ණයි. ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මොකද එයා විශ්වාස කරනවා මේ ගෙදර ඉන්න කට්ටියගෙන් මොන හරි සහයෝගයක් ලැබෙයි යාට දරා ගන්නම බැරිම තැනදී. එහෙනම් එයා බරුවට අතහපා ගන්නවා, ඔළුව ගහගා ගන්නවා සහ ජීවිතේ මැරෙන තැනටම වගේ පෙන්නනවා. මොකද ඒ වෙලාවේ අපෙන් උදව්වක් හම්බ වෙයි කියලා. ඒ වෙලාවත් අපිට පුළුවන් නම් මැනේජ් කරගන්න යාට කිසිම දෙයක් නොදී අපිට පුළුවන් එයාගේ සික් එක කඩලා එයාට උදව් කරන්න. නමුත් මේක ගෙදරක කරන එක හරිම භයානකයි. හේතුව එයාගේ ඇතිවන පීඩනය අපි පිටින් යන්න පුළුවන් සහ ජීවිත හානියක් පවා වෙන්න පුළුවන්. ඒ නිසා තමයි රජය විසින් පුනරුත්ථාපන මධ්‍යස්ථාන හදලා තියෙන්නේ. ඒතර පුනරුත්ථාපන මධ්‍යස්ථාන පුජ්‍යලික අංශයක් තියෙනවා. මම දැනුවත් එකක් තියෙනවා රත්නපුර. එතකොට එතනදී සාමාන්‍යයෙන් දවසකට අපේ මත්ද්‍රව්‍ය ගන්න කෙනෙක් බලා ගන්න රුපියල් 1000ක් විතර යාලා අය කරනවා. ඒක අති සාධාරණයි. කන්න බොන්න දෙනවා, බලා ගන්නවා. ඉතින් පුජ්‍යලික තැනකට පුළුවන් ඔයාලට ඕනනම් දාන්න. අවමේ රුපියල් 1000ක් විතර යාලට දවසකට ගෙවන්න වෙනවා. කියන්නේ මාසෙට තමයි ගෙවන්න වෙන්නේ. මාස 6ක් යාලව බලා ගන්නවා. එතනදී භාවනා වැඩසටහන් සහ හොඳ විධිමත් ක්‍රියාපටිපාටියක් එක්ක එයාගේ සික් එක දවස් 3-4කින් කඩලා ඊට පස්සේ මනස හදන වැඩසටහනක් කරනවා. ඉතින් සල්ලි තියෙන කට්ටියට පුළුවන් එතෙන්ට දාන්න. ඒ වගේමයි මේ සියලු වියදම් රජයක් දරාගෙන රජිනුත් කරනවා මේ මත්ද්‍රව්‍ය ගන්න කට්ටියගේ මනස නිවැරදි කිරීමේ වැඩසටහන. ඒකෙදි කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි යම්කිසි කෙනෙක් වැරදි කරලා බරපතල විදිහට සමාජ විනාශකාරකයෙක් වුණාට පස්සේ එයාව පොලිසියෙන් අත්අඩංගුවට ගන්නවා. පොලිසියෙන් අත්අඩංගුවට අරගෙන කන්දකාඩු කියන කඳවුරට දානවා. ඒතකොට කන්දකාඩු වලට යන්නේ නඩු හබ තියෙන කට්ටිය පොලිසියේ ගිහිල්ලා පැමිණිලි ගත්ත කට්ටිය. ඒතකොට ඒ කට්ටිය උසාවි නියෝගයකින් තමයි කන්දකාඩු එකට දාන්නේ. අනිත් කට්ටියට පුළුවන් කැමැත්තෙන් මට මේ ඇති මම මේ කට්ට කෑවා මට ජීවිතේ ඔප්ෂන් 3යි තියෙන එකක් මම මිය යන්න ඕනේ එකක් මම හිරගෙදර යන්න ඕනේ එහෙම නැත්නම් මම ලොකු හොරෙක් වෙලා ජීවත් වෙන්න ඕනේ කියන මේ තීරණ තුන යාට ආවට පස්සේ යා කැමැත්තෙන් කැමති වෙනවා යාට කියලා දුන්නාට පස්සේ කැමති වෙනවා මම පුනරුත්ථාපනය වෙන්න ඕනේ ස්වයංව කියලා. එතකොට එතනදී ග්‍රාම සේවකගෙන් අපි ලියුමක් ගන්න ඕනේ මෙයා මේ අහවල් ගමේ පදිංචි කියලා විතරයි වෙන මොනවත් නෙමෙයි. ඊට පස්සේ පොලිසියෙන් සහතිකයක් ගන්න ඕනේ මෙයාට මේ අහවල් මාස කාලය තුලදී මුහුණ දීමට නඩුවක් නැහැ කියලා විතරක්. ඒ කියන්නේ ආ වැරදි කියන එක කවුරුත් දන්නවනේ. එතකොට යාට නඩුවක් නැහැ ඒ වගේම නඩු කටයුත්තක් නැහැ කියන එක. ඊට පස්සේ දොස්තර කෙනෙක්ගෙන් පෙන්නලා ගන්න ඕනේ මෙයාට මොනවද තියෙන හැංගිච්ච ලෙඩ මොන හරි තියනවද කියන එක. එතකොට මේ සහතික තුන විතරමයි ඕනේ. ඊට පස්සේ පොඩි සපත්තු දෙකක් එක්සර්සයිසස් කරන්න, ටවල් එකක් වගේ පොඩි දේවල් ටිකක් අරගෙන අපිට යන්න පුළුවන් රජයේ මධ්‍යස්ථාන වලට. රජයේ තැන්වලදී දවස් 14ක ඒවත් තියෙනවා. දවස් 14ක එක මං හිතන්නේ ප්‍රමාණවත් මදි කියලා. ඊට පස්සේ රජයේ තැන් තියෙනවා මාස 3ක. මේ මාස 3කේදී අපිට කෑම බීම මොනවත්ම ගෙනියන්න දෙන්නේ නැහැ. ළමයාව ගිහිල්ලා බාර දුන්නාට පස්සේ යාළුවා හොඳට බලා ගන්නවා. භාවනා වැඩසටහන් තියෙනවා. අපි හිතනවානේ ගහනවා මොනවා හරි කරන ඒ මොනවත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ හරියටම මාස 3කින් යාළුවා හරිම හොඳ
සමාජයට වැඩදායි පුජ්‍යල විදිහට තමයි එළියට එන්නේ. ඒක මම වගකීමෙන් කියනවා. ඉතින් ඒ නිසා මම ඔයාලගෙන් ඉල්ලන්නේ ඔයාලගේ කවුරු හරි ඉන්නවා නම් මේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච කට්ටිය ඔයාට වඩා බේරෙන්න උවමනාවක් එයාට තියෙන නිසා එයාව කොන් කරන්නේ නැතුව ඒක අඳුනගෙන එයාත් එක්ක ඒක හුවමාරු කරගෙන පුළුවන් තරම් ඉක්මනට එයාව බාර දෙන්න මේ රජයේ කැමැත්තෙන් වෙන මධ්‍යස්ථානයට හෝ එහෙම නැත්නම් එයා බරපතල විදිහට වැරදි කරලා තියෙනවා නම් කන්දකාඩු මධ්‍යස්ථානයට හෝ ඔය මොන දෙකම කරලා තිබුණත් සල්ලි තියෙනවා නම් පුජ්‍යලික ආයතනයකට බාර දෙන්න. මම පහල කමෙන්ට් එකකින් දාන්නම් ඒ ආයතනවල දුරකථන අංක මම හිතනවා අපි මේ සමාජය සුද්ධ කරන්න නම් මේ වෑයමට දායක වෙන්න වෙයි කියලා. මොකද රජයෙන් මේකට වියදම් කරන ප්‍රමාණය අති මහත්. මේ පුනරුත්ථාපන වැඩසටහන් වලට එයාට දවස් 30ම නිදා ගන්න කෑම බීම ඇඳුම් හිටුම් පවා නොමිලේ හම්බෙන අපිට කිසිම දෙයක් වැඩිපුර අරන් යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒතර මාස 3කින් පස්සේ ආව හොඳට සමාජගත කරන තැනදීත් අපි ඔලුවට ගන්න ඕනේ යාට්‍රිකක් පිළිවෙලට කරන්න පුළුවන් රැකියාවක් හොයලා දීලා එයා ගැන හොයලා බලලා එයාට ආදරෙන් ෂෙයා කරගන්න ඉඩ දීලා ඒ වගේ දේවල් එක්ක යත් එක බැඳෙන්න වෙයි අපිට මේ මද්ද්‍රව්‍ය උදුරින් ළමයි බේර ගන්න නම්. එහෙම නැති වුණොත් ළඟදිම දවසක ඔබටත් ඔබේ පවුලේ සමාජිකයෙක්ගේ සියදිවි නසා ගැනීමකට එහෙම නැත්නම් බරපතල වැඩ හතිව සිරදඬුවම් විදින සිදුවීමකට මුහුණ දෙන්න සිදු වෙයි මේ බේරා ගැනීමට ඔයාලා එකතු වුණේ නැත්තම්.